අද රාත්‍රී 12න් පස්සේ ප්‍රචාර කටයුතු රැස්වීම තහනම්. එහෙනම් අපි අතරේ තියෙන නිහඬ කාල සීමාව කියන අපි නිකුත් කරපු ගැසට් නිවේදනය මාධ්‍ය උපමාන අද රාත්‍රී 12 ඉඳලා බලපවත්වනවා. අපි ඉතාම සතුටු වෙන එකක් තියෙනවා හැබැයි ජනතාවට දේශපාලකට. හොඳ හොඳයි කියන්න එපයි. නියපොත්තක් කැපුවයි යලවත් කම්ප්ලේන් එකක් නැහැ. වයලන්ස් කියලා තියෙන බැන තරජනය කිරීම. නොදුන්නොත් බලාගම්. ඒ වැරෙන්න. වයලන්ස් කියලා මොනවක් කරන්නේ මොනවත් වයලන්ස් නැද්ද කියලා අහන තත්ත්වෙට පත් වුණා. ඉතින් ඒ තත්ත්වෙට පත් වුණා ඒ ගැන අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ රටේ මහ ජනතාවට. ඇත්තටම අපි කනගාටු වෙනවා ඒ යම් කිසි කෙනෙක් පුරවැසිභාවය ගැන චැලෙන්ජ් කරාම මේක අපට ගෙනල්ලා පෙන්නලා දිනවා අපි ඔතොන්ටික් එක හරි කියලා අපි ඒකට ඇදගත්තට. ඉතින් ඒක තියෙනවනම් ඒක පෙන්නුවනම් ඉවරයිනේ. අපිට පෙන්නුවයි අපෙන් එන්ඩෝස් කරගත්තයි කියලා කියන්නේ මක්කටයි. අපි කිසි එන්ඩෝස්මන්ට් එකක් කාටවත් දීලා නැහැ. විදේශගතද නැද්ද කියලා පේනවනේ. ඇයි ඉතින් එයාගේ නම නොමිනේෂන් එකට එන්නේ පොලිටිකල් පාටි එකක ලේකම්ව. අර එහෙම නැත්නම් එයා පාර්ලිමේන්ටේරියන් කෙනෙක් වෙන්න ඕනේ හිටපො. පොලිටිකල් පාටිස් වල සෙක්‍රටරිස්ලා කියන්නේ පිළිගත් දේශපාලන පක්ෂයක්. එයා වගකීමෙන් යුතුව එයා යෝජනා කරන්න ඕනේ නුත්සුසුකම් වලට යටත් නොවෙච්ච කෙනෙක්. ඒකෙන් අපි සෑහීමකටපත් වෙනවා. විදේශිකයෙක්ද එයා සුසුකම් තියනවා. පුරවැසියෙක්ද නැද්ද කියලා අනිත් එක අනිත් පැත්තට අරන් බලමු. තව අපේක්ෂකයෝ 34ක් හිටියා 6 දක්වනා හිටියේ 20යි. තව 15ක් ඉන්නවනේ. ඒ 15 කැන්ඩිඩේට්ලා 15යි නොමිනේෂන් සයින් කරපු 15යි 30ක් ඉන්නවනේ. ඒගොල්ලන්ට ඔබ්ජෙක්ෂන් දාන්න පුළුවන්. ඉතින් අපිට මොකද? අපි අලි සබ්රි මහත්තයාගේ දාපු එකේ කිසි ගැටලුවක් නැහැ අපට. අපි ගාව තියෙන එක අපි දාලා තින්නේ. ඒක පරස්පරයක් නම් එතුමා බොරු කරලා දිනවා නා. ඒක එතුමාගේට විරුද්ධව ඒගොල්ලෝ කරා අපට අදාළ නැහැ. අපි අලි සබ්රි මහත්තයාගේම හොයන්නම යන්නේ නැහැ. අධිකරණය අපට උඩින්. අධිකරණයට උඩින් ජනතාව.